හරි ඉතින් අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ Dynamite LK වෙතින් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි බලමු මේ ඉස්සෙල්ලා දැක්ක වීඩියෝ එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ TikTok trending වීඩියෝ හදාගන්න නම් ඔයා ඉස්සෙල්ලාම Capcut template link එක ක්ලික් කරන්න එපා. මොකද මේකේ song එකේ තියෙනවා වැඩ ටිකක් කරන්න. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ description එකේ comment section එකේ මම දෙකේම දාලා තියන්න Capcut template link එකට පල්ලෙන් තියෙනවා audio link කියලා. ඉතින් ඔයාගේ ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරලා ඊට පස්සේ උඩ තියෙන Capcut template link එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ තැනකට එන්නේ. ඊට පස්සේ use template in Capcut දුන්න ගමන් මේ වගේ load වෙනවා Capcut template එකට. ඉතින් මාවත් දැන් වැටුණා ඔන්න Capcut template link එකට. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ දැන් use template in Capcut කියන එක ක්ලික් කරලා ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම දැන් ඒ ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ next දුන්න ගමන් ඔයාගේ මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට දකින්න ඇති ඒ වීඩියෝ එකේ යටින් පොඩි ටෙක්ස්ට් එකක් එහාට මෙහාට යනවා. ඉතින් ඔයාලට ඒක හදාගන්න ගන්න තියෙන්නේ එහා පැත්තේ තියෙනවා ටෙක්ස්ට් කියලා එකක්. ඔයා ඒක ක්ලික් කරලා name කියන එක ක්ලික් කරලා edit කියන එක ක්ලික් කරාම මේ වගේ ඔයාලට කැමති ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන්. ඉතින් මම කැමති ටෙක්ස්ට් එකක් දීලා done කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන උඩ export කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ export without watermark කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ watermark එක නැතුව තමයි save වෙන්නේ. ඉතින් ඔයාව කෙලින්ම TikTok එකට අරයි. ඔයා එතනින් back වෙන්න ඕනේ. ඉතින් මම TikTok එකේ යද්දි මෙතනින් back වෙලා ඔක්කොම file ටික අයින් කරලා දානවා application ටික. ඉතින් ඊට පස්සේ ඔයාලට Capcut app එක open කරගන්න. අපිට දැන් audio එක දාගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ එන එක අයින් කරලා දාන්න. ඊට පස්සේ new project කියන එකට යන්න. ඊට පස්සේ අපි හදාගත්ත වීඩියෝ එක උඩම තියෙනවා. ඔයා ඒක ඇඩ් කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපිට මේකේ මේ තියෙන sound එක original sound එක අඩු කරගන්න. ඉතින් ඒකට ගන්න තියෙන එකපාරක් වීඩියෝ එකට ක්ලික් කරලා එහාට යද්දි දෙනවා volume කියලා. ඔය ක්ලික් කරලා අඩුම කරලා බිඳුවටම දාලා හරි ලකුණු දෙන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ download කරගත්ත song එක ඇඩ් කරගන්න. ඉතින් ඔයා add song ගිහිල්ලා song වලට ගිහිල්ලා song එක තෝරගන්න ඕනේ. ඉතින් මම ඒක save කරලා තියෙන්නේ DLK3 කියලා. ඉතින් ඔයාලට ඒක හොයාගන්න බැයි නම් මේ විදිහට කියලා හොයාගන්න බැයි නම් ඔයාලට උඩින් search කරන්න පුළුවන්. එතනින් search කරන්න DLK3 කියලා. ඉතින් ඔයාලට ඒක උඩින්ම පෙන්නයි. ඉතින් ඔයාලා plus ලකුණ click කරලා audio එක add කරගන්න. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ මේ වීඩියෝ එක අගටම යනවා. අගටම ගිහිල්ලා තියෙනවා මේ වීඩියෝ එකේ end එක. ඒ කියන්නේ Capcut end එක කියලා දෙනවා. ඉතින් ඔයාලා ඒක delete කරලා දාන්න. ඊට පස්සේ ඔයාලට කියන්නේ උඩින් ඔයාලට කැමති resolution එකක් තෝරගෙන export කරගන්න. ඉතින් මම අද ටග් ගාලා වීඩියෝ එකක් ගෙනවා ඉතින් කියලා හිතනවා. ඉතින් අලුත් වීඩියෝ එකක් නැවතත් හම්බෙමු. සුබ දවසක් ඕගොල්ලන්ට.